සාදරයෙන් පිළිගන්නවා ඔයාලා සියලුම දෙනාව මගේ මාස්ටර් අප්ඩේට් YouTube channel එකට. ඉතින් ඔන්න ජනවාරි මාසයට අදාළ අස්වැසුම මුදල් සිස්ටම් එකට වැටෙන්න මේ වෙද්දි ප්‍රමාද වෙලා තියෙනවා. ඉතින් ඒකට හේතුව තමයි අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලව දැනුවත් කරන්නේ. වීඩියෝ එකට යන්න කලින් ඔයාලා මගේ චැනල් එකට තාමත් අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න. එතකොට තමයි මං අස්වැසුම ගැන දාන මේ වගේ අලුත්ම නිවුස් අප්ඩේට් පිළිබඳව එසැනින් ඔයාලට දැනගන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් අපි බලමු මේ විදියට ජනවාරි මාසේ අස්වැසුම පළවෙනි අදියරේ මුදල් මේ විදියට වැටෙන්න ප්‍රමාද වෙලා තියෙන්නේ ඇයිද කියලා. ඉතින් ඔයාලා දන්නවා ඇති මේ අස්වැසුම යාවත්කාලීන තොරතුරු දෙසැම්බර් 31 වෙනකන් ඔයාලට කල් දීලා තිබුණා මේ අස්වැසුම තොරතුරු යාවත්කාලීන කරන්න. ඉතින් ඒ නිසා තමයි තාම එයාලා මේක අප්ඩේට් කරමින් පවතින්නේ. ඉතින් ඒ නිසා තමයි මේ විදියට ඔයාලගේ අස්වැසුම මුදල් ලැබීමට ප්‍රමාද වෙලා තියෙන්නේ. ඉතින් ඒ විදියට තොරතුරු යාවත්කාලීන කරපු අයගේ ඒවා චෙක් කරලා බලලා ඔයාලට ඉක්මනින්ම මේ ජනවාරි මාසේ මුදල් සිස්ටම් එකට දාලා ඔයාලගේ බැංකුවටම වැටෙයි. ඉතින් මේ වගේ අස්වැසුම සම්බන්ධ අලුත් නිවුස් අප්ඩේට් පිළිබඳව එසැනින් ඔයාලට දැනගන්න අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා චැනල් එකත් එක්ක දිගටම එකතු වෙන්න. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකකින් නැවත අපි හමු වෙමු. ඔයාලා සියලුම දෙනාට සුබම සුබ දවසක්.